www.madhuvanthasarampura ඉදිරිපත් කිරීමක්. පද රචනය අජිත්, සංගීතය සංජීව, ගායනය තාරක කැලුම්. රෝස පුවෙන් යුත් මනා මෝරණ වයසෙන් ඉතා ඇත අල්ලපු නිවසේ අපේ නැන්දම්මගේ දූලතා. මාමන් දිගේ කොට පයියත් නැන්දම්මගේ වල් තුවසත් එකට එකතු වෙලා සැදුණු ලතාගේ පුක ගල් ගෙඩියක්. ලතාගේ ලැම සුව පිරි පැද්දෙයි තාලෙට සරි වනමින් පුක සුමිහිරි නගිනේ තන් කෙක පැලි. ගමටම පුක දෙන ලතා මට පුක දෙන්නේ ලතා. ඇයි මාගේ පයිය කොටද කියනු මැනව රන් ලතා. අනේ මේ තරුණයා මෙහෙම කියනකොට මේ තරුණියත් මේකට උත්තර දෙනවා. මහතෙක් පෙරවලින් හාන මගේ කුඹුර ලොකු එකක්. තොගේ නගුට හොඳයි නේ මට කිපි කවන්ට පැය දෙකක්. පවසනු එම වදන් කි මට හද පාරයි තව තවත්. අනේ ලතා පුක දෙන්නකො නගින්නේ මට තව හුඟක්. නගිනවා නම් තොගේ අනේ රුකපන් අම්මට තොගේ. එහෙමත් බැරි නම් තෝ ඇරපන් අපේ බල්ලගේ පුකේ. දෙන්නට බැරි නම් ඔය පුක උලපන් ගල් ගෙඩියක. අයිරඟ ගෙඩියක් අරගෙන ගහපන් ඔය හුත්තට. පිම්බත් කැඩිලා යන ඔය පෙට්ටිය ලෝකල් එකක්. අනේ ලතා පුක දෙන්නකො ගන්නට ආතල් එකක්. තෝ වල් පොන්නේකුට පුක දෙනවද ගෑනුවත් මයිල් ගහක් වත් නැති කොට පොන්නේ නම අර්ථවත්. අනේ මේ ජාතකය මෙතනින් නිමාවට පත් වෙනවා. මේක අහලා ආතල් ගන්න හැම හුත්තිගේ පුතෙක්ටම අම්මට නිදි වදින්න ඕන. මට ගයිබණ ඉගැන්වූ මගේ පියාටත් අමරදාස කිමිදුන්ටත් තෙත්පතා මෙසේ නිවන් ප්‍රාර්ථනා කරමු. අමරදාස කිමිදුනේ හුක පහන් අම්මට තොගේ තොගේ ගෑණිට හුකන්න මට දෙනවද සුදු කිඳුනේ..